අයිබෝවන් ගෝල්ඩිස් ලයිෆ් හැක්ස් එකට සාදරයෙන් පිළිගන්නවා. අද කතා කරන්නේ ඔයගොල්ලෝ හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක්. මාසෙ පඩිය හම්බෙලා සතියක් යනකොට ඔයාගේ පර්ස් එකත් හිස් වෙලාද? අයියෝ මේ මාසෙත් සල්ලි වලට වෙච්ච දෙයක් නැහැ. එහෙම හිතන කෙනෙක්ද ඔයා? එහෙනම් මේ වීඩියෝ එක ඔයාටමයි. අපි ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නේ අපේ ආදායම මදි. අපිට සල්ලි මදි. ඒකයි මේ මාසෙ මැදක් වෙනකොට අපේ අතේ කීයක්වත් නැත්තේ කියලා හිතනවා. ඒ වුණාට හොඳට කල්පනා කරලා බැලුවොත් ඇත්තටම වෙලා තියෙන්නේ සල්ලි මදි වෙන එකද ඊටත් සල්ලි මදි වෙන එකටත් වඩා සල්ලි නාස්ති වෙන එකද කියලා හිතලා බලන්න ඕන කාරණයක්. මෙන්න මේ පෙන්වන විදිහට කොලයක් අරගෙන අපි සියලුම ආදායම් වියදම් ටික ලියා ගන්නවා. ඊට පස්සේ මගේ නම් මේ සැලරි එකේ පොඩි ගාණයි ඉතුරු වෙන්නේ ලෝන් එකකට කැපෙන නිසා. ඒ ඉතුරු වෙන ගාණ මම කෙලින්ම හස්බන්ඩ්ගේ account එකට transfer කරනවා. ඊට පස්සේ අපිට දැන් ඔන්ලයින් පේමන්ට් ගෙවන්න තියෙන ඒවා තියෙනවානේ. ඔන්ලයින් ක්ලාසස් වලට ගෙවන ඒවා. එතකොට කාඩ් වලට ක්‍රෙඩිට් කාඩ් වලට හරි මගේ ෆෝන් ඉන්ස්ටෝල්මන්ට් එකක් තියෙනවා. ඔය විදිහට ඒ ගෙවන්න තියෙන වියදම් ටික එකතු කරලා ඒ ගානට හරියන ප්‍රමාණයක් account එකේ තියලා ඉතුරු සල්ලි ටික සේරම අරගෙන එනවා. අරගෙන ඇවිල්ලා හස්බන්ඩ් මට ගෙනත් දෙනවා. ඊට පස්සේ තමයි හොඳම වැඩේ තියෙන්නේ. මම නම් කරන්නේ ආදායම් වියදම් ටික මම ලියාගත්තනේ මහත්තයාගේ සැලරි එක මෙච්චරයි මගේ සැලරි එක මෙච්චරයි කියලා අපේ සැලරි දෙක විතරයිනේ අපේ ආදායම තියෙන්නේ. මේ දෙක මුළු ආදායම මෙච්චරයි කියලා ලියා ගන්න. ඊට පස්සේ මේ පැත්තෙන් අපි ස්ථාවර වියදම් ඇතුළු සියලුම වියදම් ටික ලැයිස්තුවක් හදාගන්න. ඊට පස්සේ මම ලියුම් කවර ක්‍රමය තමයි කරන්නේ. ලියුම් කවර හරි කඩදාසි වලින් හදාගත්ත පොඩි කවර ටිකක් හරි හදාගෙන ඒවට මේ වියදම් අනුව මේ සල්ලි ප්‍රමාණය වෙන් කර ගන්නවා. ඒ කියන්නේ සියලුම වියදම් වලට එක කවරේ දාන්නේ නැහැ. ගොඩක් අපිට වියදම් තියෙනවානේ. මම කරන්නේ සමාන වියදම් වලට ඒ ටික එකතු කරලා එක කවරයකට දානවා. ඒ කියන්නේ ලයිට් බිල, වතුර බිල, එතකොට පෙට්‍රල් ගහන්න යන වියදම, ගෑස් එක, ඔය වගේ දේවල් ටික එක කවරයකට දානවා. ඊට පස්සේ ලයිට් බිලට රුපියල් 2000යි, වතුර බිලට රුපියල් 1000යි, මාසෙට තෙල් ගහන්න 5000යි, ගෑස් එකට 2000යි. ඔය විදිහට ඒ ටික එකතු කරලා ඒ රුපියල් 10000ක් නම් ඒ 10000 වෙනම මාරු කරලා සාමාන්‍යයෙන් මම ඒ ලියුම් කවරේට දාලා ඒකේ නම ලියලා ඒක පැත්තකින් තියනවා. ඊට පස්සේ අපිට ගෙවල් කුලියක් තියෙනවා. එතකොට ගෙවල් කුලි ඒක කෙලින්ම ඒක වෙනම කවරයකට දානවා. ඒ විදිහට බබාලගේ ක්ලාස් වලට ගෙවන්න ඕන තියෙන ටික ක්ලාස් ෆීස් කියලා බබාගේ නම ලියලා බබාගේ ක්ලාස් ෆීස් කියලා ඒක වෙනම දානවා. ඒ විදිහට මේ තව මම පොකට් මනි කියලා මහත්තයාටයි මටයි වෙන වෙනම පොකට් මනි කියලා ඒකත් වෙනම කවරයකට දානවා. ඊට පස්සේ ඔය විදිහට මම ස්ථාවර වියදම් ටික කවර වලට දානවා. දාලා ඒ වගේ ගණන් තමයි අපි මේ වියදම් ටික කරන්නේ. ඊට පස්සේ අතේ ඉතිරි වෙන ගානකුත් තියෙනවා. අතේ ඉතිරි වෙන ගානකුත් ඒක ඉතිරි කියලා වෙනම තියා ගන්නවා. ඊට පස්සේ මාසේ කෑම බීම වියදම් වලට මම වෙනම කවරයක් හදාගන්නවා. ඒක ලොකු කවරයක් හදාගෙන ඒක ඉස්සරහා මම දැන් අපිට පඩි ලැබෙන්නේ මාසේ 25නේ. මේ මාසේ 25යි දැන් ඊළඟ මාසේ 25ට දක්වා දිනේ ලියාගෙන අපි මේක සති 4කට වෙන් කරගන්නවා. මම සාමාන්‍යයෙන් බඩු ගේන්නේ සතියකට සැරයක්. සතියකට ඇති වෙන කොටස විතරයි ගේන්නේ. එතකොට ඒ සතිය අහවල් දවසේ ඉඳන් අහවල් දවස කියලා සති 4 වෙන වෙනම ලියා ගන්නවා. ඒකලා දැන් මම රුපියල් 30000ක් මාසේ වියදම් කරා නම් කෑම බීම වලට වෙන් කරා නම් ඒක 30000 4ෙන් බෙදලා 7500 ගානේ වෙන් කරලා දානවා. එතකොට මේ සතියේ මම බඩු ගේන ලිස්ට් එක හදාගෙන ගිහිල්ලා 7500 ඇතුලේ තමයි වියදම් කරන්නේ. ඊට වැඩි වියදම් කරන්නේ නැහැ. ඇත්තටම අපිට රුපියල් 7500කිනුත් සතියේ කන්න පුළුවන්, රුපියල් 10000කිනුත් කන්න පුළුවන්. දැන් 20000කිනුත් අපිට කන්න පුළුවන්. ඒ වුණාට අපි වියදම් කරන්න ඕනේ අපේ ආදායම තියෙන විදිහට අනුව. ඒ නිසා මම 7500ක් මේ සතියට වෙන් කරා නම් මේ 7500 පිට සතියක්වත් ආයෙ වියදම් කරන්නේ නැහැ. තව අතන සල්ලි තිබුණට මේ සතියේ 7500න් එහාට යන්නෙම නැහැ. ඒ විදිහට තමයි මම
මගේ වියදම් ටික ලෑස්ති කරගන්නේ. ඉතින් මේ විදිහට ආදායම් වියදම් ටික අපි පොතක ලියලා ඊට පස්සේ කවර වෙන වෙනම ලියලා ඒ කවර වලට අපි වෙන වෙනම වියදම් අනුව සල්ලි දාලා වර්ග කරලා කවර කීපයක් හදලා තියා ගන්නවා. එතකොට අපිට මේ විදිහට සල්ලි වෙන් කරලා තියාගත්තාම අපි ඒ වියදම් කරන්නේ ඒ අද දැන් ගෑස් එක ඉවර වුණා නම් අපි ගෑස් ගේන්න ගන්න ගෑස් වලට වෙන් කරපු කවරේ තියෙන සල්ලි. ඒකෙන් දුන්නා. ඊට පස්සේ ගෑස් එක ටික් කරා. ඊට පස්සේ ඒ මාසෙට ආයේ වියදම එන්නේ නැහනේ. ඒ වගේ ඒ විදිහට අපි හැම වියදමටම වෙන වෙනම කවරයක් දාලා තිබ්බම මේ කවරෙන් අරන් තමයි අපි වියදම් කරන්නේ. එතකොට මාසේ අන්තිම වෙනකොට අපේ සල්ලි ටික තියෙනවා. අපේ දැන් සමහර වියදම් තියෙනවා මාසේ මුලම යනවා. සමහර ඒවා මාසේ මැද යනවා. සමහර ඒවා මාසේ අග යනවා. ඒ හැම එකටම අපි සල්ලි වෙන වෙනම වෙන් කරලා තිබ්බහම අර මාසේ අග වෙනකොට සල්ලි නැති වෙන්නේ නැහැනේ. ඒ වෙන් කරපු කොටස මුලින් ඉඳන්ම අපි වෙන් කරපු නිසා ඒක එහෙමම තියෙනවා. ඒ නිසා අර පඩි අරන් සතියක් යනකොට අනේ සල්ලි ටිකට වෙච්ච දෙයක් නැහැ කියලා කියන්න වෙන්නේ නැහැ. අපි මේ විදිහට සල්ලි වෙන් කරලා තියාගත්තාම. ඉතින් මේ විදිහට තමයි මම කරන්නේ. පඩි ලැබුණාම කොලයක් අරන් වෙනම ලියලා ඊට පස්සේ කවර වල දාලා වෙන් කරලා ඊට පස්සේ සතියෙන් සතිය තමයි අපි කැම බීම වලට බඩු ගේන්නේ. ඊට පස්සේ සතියේ දැන් මම කිව්වනේ අර කලින් කිව්වා වගේ 7500ක් මම මේ සතියේ වෙන් කරා නම් මම පුළුවන් තරම් උපරිම try කරනවා මේ 7500 කීයක්ම හරි ඉතුරු කරගන්න. ඊට පස්සේ මේ විදිහට හැම මාසෙම හැම සතියෙම අර අපිට පොලට ගියාම බඩු ගේන්න ගියාම 7500 වියදම් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක 100ක් 200ක් හරි ඉතුරු වුණොත් ඒක එහෙමම තියෙන්න ආරිනවා. ඊට පස්සේ මම හැමදාම බලන දේ තමයි මේ මාසේ අන්තිම වුණාම අර අපි කැම් බීම වලට වියදම් කරපු කවරේ කීයක් ඉතුරු වෙලා තියෙනවද කියලා බලන එක. සමහර මාසවල ඇත්තටම ඉතුරු වෙන්නේ නැහැ. සමහර මාසවල එහෙම රුපියල් 100 200 හරි අර සතිය ඉතුරු වෙලා එකතු වෙලා ගාණක් තියෙන්න පුළුවන්. ඒ විදිහට ඒක කෙලින්ම ඉතුරු වලට වෙන් කරගන්නවා. මේ විදිහට අපි වියදම් හොඳට හිතලා බලලා ආදායම් වියදම් ලියලා ඒ විදිහට කවරවල දාලා මේ කළමනාකරණය කරගත්තොත් මාසෙ පුරාවටම අපේ අතේ සල්ලි තියෙනවා. දැන් පොකට් මනි එක වුණත් අපි දැන් රුපියල් 5000ක් මම පොකට් මනි විදිහට තියාගත්තා නම් මේක අපි සමහර දවස් වලට යක්වත් අපිට වියදම් වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අපි කෑම බීම ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ. එතකොට අමතර ගන්න දේවල් වෙන්නේ නැහැ. හැබැයි සමහර දවස්වල සමහර මොකක් හරි අමතර වියදමක් එන්න පුළුවන්. ඒ විදිහට වියදම් එන දවස් තියෙනවා නැති දවස් තියෙනවා. කොහොම වුණත් මාසෙ පුරාවටම අපිට වියදම් කරන්න අතේ සල්ලි එතකොට ගැවසෙනවා. මේ විදිහට ආදායම් වියදම් ලියලා කළමනාකරණය කරගත්තාම අපිට ගොඩාක් දුරට අපේ ආදායම් වියදම් කළමනාකරණය කරගෙන අතේ සල්ලි නැහැ කියන්නේ නැතුව මාසෙම දුවා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා ඕගොල්ලොත් මේ මොන වගේ ක්‍රමද ඕගොල්ලන්ගේ මාසික වියදම් කළමනාකරණය කරන්න අනුගමනය කරන්න කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. අයිබෝවන්.